ඔන්න අපි උදේ ගහන්න ගත්තු කාමරේ. ඊයේ කරන්ට් එක නෑ කියලා අපි ගෙදර ගියා නේ මල්ලි. ගෙදර ගිහිල්ලා අපි ඊයේ රෑ ගියා රුවන්වැලි සෑය වඳින්න, ශ්‍රී මහා බෝධිය වඳින්න ගියා. අපි වීඩියෝ එකක් දැම්මා ඒකේ ඔයාලගේ. දැන් කරන්ට් එක අද නම් තියෙනවා කොහොම වෙයිද දන්නේ නෑ. අපි ඕන් දැන් අද ගහන්න ගත්තු ටයිල් ප්‍රමාණය. අපිට වැඩක් තියෙනවා නම් කතා කරන්න අපේ නම්බර්ස් දාලා තියෙන්නේ. ටයිල් සුද්දා YouTube channel එක ෆලෝ කරන්නත් කියලා කියනවා. මේ ටික අද ඔක්කොම අපි ටයිල් එක කරන්න ඕනේ. තනි සුදු ටයිල් එකක් තියෙන්නේ කරන්න. ලංකා ටයිල් එකක්ද වගේ මැක් ටයිල් එකක් නේ? ටයිල් නේ. අපි ෆලෝ පාරක් දාගෙන යන්න අමතක කරන්න එපා. මේ යාළුවනේ තව අලුත් ලස්සන වීඩියෝ බලන්න ඕන නම් ෆලෝ පාරක් දාන්න.